කාවන්තිස්ස රජුගේ කතාව හෙළදිව මලය දේශය කඳුරටෙහි බොහෝ ගවයන්ගෙන්ද බොහෝ චන්ද මුර්ගයන්ගෙන්ද යුද්ධය බොහෝ පිසාචයෝ දෙහි විසූහ ඒ කඳුරටෙහි අඹුසමි යුවලක් මුවමස්සා ගෙඩිවරග අනුභව කරමින් සංඝ දානද පවත්වමින් විසි එහි ඇවිදින ඔහු එක් දිනක් මලය මහාදේව තෙරුන් වහන්සේ දැක සතුටට පත් වූහ ඔහු තෙරුන් වහන්සේ වෙත එළඹ වැඳ ප්‍රදක්ෂිනා කොට එක්පසෙක වුන්හ දේව මහතෙරුන් වහන්සේ උන්ට දහම් දෙසා පන්සිල් දී පිටත් කළේය විසි අවුරුද්දක් මුළුල්ලේ පංච සීලය රැකී ඔහු මියගොස් ඒ සිල් රැකි බලෙන් ආඩ්‍ය වූ සමෘද්ධි වූ රජපවුල් දෙකක උපන්හ උපාසිකාව කැලණිතිස්ස රජතුමාගේ දූ කුමරිය උපනි ස්වාමි පුරුෂයා තවත් රජ පවුලක ඉපිද කාක වන්න තිස්සයේ ප්‍රකට විය කුමරිය විහාර දේවී නැමැති විය රජ කුල දෙකෙහි උපන් පෙර වාසනා ඇති පින්වත් මහේසාක්‍ය වූයේ දෙදෙනෙකුට වැඩුණාහ රජ කුලයේ සම්පතින් වැඩමින් තරුණ වියටපත්යේ දෙදෙන අන්‍යෝන්‍ය සම්බන්ධයට විවාහයට පමුණුවන ලදහ එසේ කොට යෝග්‍ය කාලයේදී රාජ්‍ය පවරා දෙන ලදී ඒ දෙදෙන බොහෝ පින් කොට දෙව්ලොවට ගියහ පන්සිල් රැක රාජ්‍ය සම්පත්තියද රාජ්‍ය සම්පත්තිය නිසා ස්වර්ග සම්පත්ද ලැබූහ ඔහු ආවුෂ ඇතිතාක් දිව්‍ය සම්පත් විඳ අවසන්හි ධර්මපීති අත්තන්ට පිය වූ නිවන් සැප ලබන්නාහ